අපේ මුළු තැන්ගෙට ඔයාලා හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඔන්න මම අද අලවලින් පොටේටෝ ස්නැක් එකක් හදන්න යන්නේ. වෙනින්ම හදා ගන්න පුළුවන්. ඒ වගේම ළමයි වුණත් කන්න හරි මාස හිතේ බලන්න. මං අල බදිනවට වඩා මෙහෙම ගෙදර මාලයක බෙදලා මේ විදිහට කන්න. නම් අපි ඉක්මනින්ම හදලා බලමු. මේ තියෙන අවශ්‍ය දේවල් ලොකු අලගෙඩි තුනක් අරන් තියෙනවා. අල එක මේ විදිහට කපාගෙන තියෙනවා දිග අතට. පෙත්ති වෙන්නත් නෙමෙයි ටිකක් මේ විදිහට. ඒ වගේම පිටි අරන් තියෙනවා. පාම් පිටි, කෝප්පයයි, මිරිස් කුඩු අරන් තියෙන මිරිස් කුඩු තේ හැන්දක්, ලුණු තේ හැඳි භාගයක්, ලුණු අවශ්‍ය ප්‍රමාණයට ඔයාලට මදි නම් තව දාගන්න. බිත්තර ගෙඩි දෙකයි. අල ලොකු අලගෙඩි තුනකට තමයි බිත්තර ගෙඩි දෙක. සාමාන්‍ය ප්‍රමාණය බිත්තර ගෙඩි දෙකක් ගන්න. සුදු ලුණු පවුඩර් එක තියෙනවනම් ඒකත් දාගන්න පුළුවන්. මුලින්ම අල එක හොඳින් හොදගන්න. හොඳට මේ වතුරෙන් මේ විදිහට දෙපාරක් විතර හරි කමන්න හොදගන්න. හොදලා හොඳට වතුර බේරෙන්න ඕන. වතුර නැතිය බේරෙන්න ආරින්න. මේ තියෙන අපේ අල එකට අපි මිරිස් එකයි ලුණු එකයි දාගන්න. මිරිස් වැඩිපුර අවශ්‍ය නම් වැඩිපුර දාගන්න. ඒ වගේම අපේ බිත්තර ගෙඩි දෙක ඒකත් දාගන්න. මේ අල එක පොඩි නම් බිත්තර ගෙඩි දෙක වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා බිත්තර එක බලලා දාගන්න. දැන් ඒක හොඳට කලවම් කරගන්න. දැන් ඒකට අපි පිටියකින් ටික ටික දාලා කලවම් කරගන්න. හොඳට ඔක්කොම අල වලට මික්ස් වෙන විදිහට ටික ටික දාලා කලවම් කරගන්න. දැන් අපි මේක ගැඹුරු තෙලේ බැදගමු. දැන් අපේ තෙල් එක රත් වෙලා අපි දැන් බැදගමු. කොහොම ටික මේ විදිහට දාලා මේ විදිහට හොඳට රන්වන් පැහැෙනකම් බැදගන්න. ඔන්න අපි අපේ අල වලින් හදපු පොටේටෝ ස්නැක් එක හදලා ඉවරයි. ඔයාලා දැක්කම ඉක්මනින්ම හදාගන්න පුළුවන්. නිකන් අල බදිනවට වඩා රසට කන්න පුළුවන්. පොඩි ළමයි හරියට ආස හිතේ. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් කරලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකත් අපිට ලබා දෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා මට සහයෝගය ලබා දෙන්න. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.